what did happen to the last 10? I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that හරි මම ඉරටු 10ක් කපා ගත්තා. දැන් ඩිස්ප්ලේ එක දකුණු පැත්තෙන් ඇපිය වෙනවා සරුංගලයක ඉමේජ් එකක්. ඒකේ දික් අතට ඉරටු 6යි හරස් අතට ඉරටු 4යි තමයි මං ගන්න. ඉගෙන හරස් අතේ එක පැත්තකට ඉරටු දෙක ගන්න 4ක් දානවා. දැන් මම හරස් අතට දාන ඉරටු දෙක හොඳට ගැට ගහ ගන්න ඕනේ එකට තියලා. ඉගෙන එළවෙන්නේ නැති විදියට ඊට පස්සේ මං අනිත් එකත් ඒ විදිහටම ගැට ගහ ගන්නවා. දැන් අපි සරුංගලේ මැදට දාන්න ගත්ත ඉරටු 6 තියෙනවානේ. ඒ 6 ගන්නවා. 6න් 3ක් විතර 3ක් හරි 2ක් හරි අනිත් පැත්තට කියන්නේ 6 පැත්ත අනිත් පැත්තට දා ගන්නවා. එතකොට තර නැමෙන එක නැති වෙනවා. හරි අපි දැන් මේ පැති මාරු කරලා තිබ්බ ඉරටු ටික එකට තියලා අර ඉස්සෙල්ලා හරස් අත ඉරටු දෙක ගැට ගහ ගත්තා වගේ ඒ ඉරටු 6ම ගැට ගහ ගන්න හොඳට. හරි දැන් මම ඉස්සෙල්ලා අර ඉරටු දෙකක් එකට තියලා ගැට ගෙවුවානේ. ඒ දැන් ඒ ඉරටු දෙක එකට තියලා ගැට ගහගෙත්තේ දෙක මේ විදියට ඔයාලට දැන් පේනවා. ඒ විදිහට අපි ගැට ගහ ගන්න ඕනේ දිග අතට. හරි දැන් අපි මේ ගැට ගහගත්ත ඉරටු දෙක අර දිග ඉරට්ටේ උඩටයි හරියට බැලන්ස් වෙන විදිහට තියලා මැද්දෙන් හරියට මැද්දෙන් ගැට ගහ ගන්න ඕනේ. හරියටම මැද්දෙන් තියෙන්න ඕනේ. එහෙම යන්නේ නැති විදිහට තද වෙන්න බඳින්න ඕනේ. දෙපටක් විතර නූල් දාලා හොඳට බැඳ ගහ ගන්න ඕනේ. හරි මම මේ විදිහට දැන් මේ ඉරටු දෙක ගැට ගහගත්තා. හරි දැන් මම කරන්නේ මේ සරුංගලේ මෙන්න මේ ඔළුව ප්‍රදේශයේ. එහෙම නැත්නම් සරුංගලේ උඩ ටික මෙන්න මේ විදිහට නූල් ටික ඇද ගන්නවා. හරි දැන් මම එක පැත්තකින් නූල් පැත්ත ඇදගත්තානේ. දැන් අනිත් පැත්තත් ඒ විදිහට මැනලා ඒ දුරම ඒ උසම ගන්න ඕනේ අනිත් පැත්තට. මම නම් වියතක දුරක් තමයි ගත්තේ. ඔයාලට කැමති දුරක් ගන්න පුළුවන්. ඔළුව ගොඩක් පොඩි කරගන්න එපා. එතකොට උඩට හුලම් බදන්න නැතුව සරුංගලේ ඔළුවෙන් එන්න වගේ බලනවා. හරි දැන් මම ඒකත් ඉවරයි. දැන් සරුංගලේ උඩ කොටස ඉවරයි. දැන් තියෙන සරුංගලේ යට කොටස. දැන් ඒකත් මං නූලෙන් බැඳගෙන මෙතන ගැටිය ගහ ගන්නවා. හරි දැන් මං ඒ ටික නූල් ටික ඇද ගන්නවා. කැමරාව ලං වැඩි හින්දා තමයි ඔයාලට ඒ ටික පේන්නේ නැත්තේ. මම හිතනවා ඔයාලට ඒ ටික තේරෙන්නේ නැති කියලා නූල් ටික ඇද ගන්න. ඒ ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් මම උත්තර දෙනවා. දැන් මම අනිත් පැත්තේ නූල ඇදගෙන ගැට ගහගත්තා. දැන් ඔක්කොම වැඩි කරේ සරුංගලේ.
හරි මේ තියෙන මම දැන් සරුංගලේ අලෝ ගත්තා. අලෝන වීඩියෝ එක ඔයාලට ගේන්න බැරුනේ මට ෆෝන් එකකින් මම වීඩියෝ කරන්නේ. මට ස්ටෑන්ඩ් එකක් නැති හින්දා ඒක හරියට අලෝ ගන්න එක වීඩියෝ කරන්න බෑ. ඒකයි මම කලින් අලෝගෙන පස්සේ ඔයාලට මේක වීඩියෝ එකකින් පෙන්නුවේ. ඔයාලට තේරෙන්න ඉතින් මේක අලෝගත් විදිය මේක කොහොම ඇලුවත් ප්‍රශ්නයක් නෑ. මම ওই ඩිසයින් එක දැම්මේ. ඔයාට කැමති ඩිසයින් එකක් දාලා මේක අලෝ ගන්න පුළුවන්. හරි එහෙනම් මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඔයාලට channel එකට ගිහින් ඔතනින් bell එකයි මගේ තව episode ටිකක් තියෙනවා ඒවත් බලන්න. එහෙනම් මම sign out වෙනවා. මම කලන මදුරංග. සුබ දවසක් ඔයාලට. To the last 10, I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we